මට ඇත්තටම බලන් ඉද්දිම රිසල්ට්ස් දීපු මේ කොලැජන් එකක්. මම ඇත්තටම එච්චර ලෙවල් එකකට එක්ස්පෙක්ට් කරේ නැහැ. හායි අක්කි, කොහොමද? ඇත්තටම කතා කරේ තවත් ෆයිටෝ බූස්ටර් බොටල් එකක් ඕඩර් කරන්න. මේ ඒත් එක්කම ඔයාට කියන්න ඕනේ කියලා හිතුණා මේ දැන් මං මාසයකට කිට්ටු වෙනේ පාවිච්චි කරන්න අරන්. ඇත්තටම ලොකු වෙනසක් පේනවා මගේ ස්කින් ටෝන් එකේ. ඒ කියන්නේ මගේ මූණේ, එතකොට අත්වල එහෙම මට බලන් ඉද්දි වෙනසක් මට ඇත්තටම පේනවා. මේ අනිත් එක කියන්නේ දැන් මට සාමාන්‍ය පොඩක් පිම්පල්ස් තියෙනවා. මේ දැන් ඒ ටික පොඩක් නැති වීගෙන යන ගමන් තියෙන්නේ. මේ ගොඩක් වෙලාවට මේකෙන් හෙල්ප් එකකුත් ඇති. මේ අනිත් එක තමයි මං ගොඩක් නෝටිස් කරපු දේ, මේ මගේ දැන් පිම්පල්ස් වල ඩාර්ක් පැච් එක තියෙනවනේ, ඩාර්ක් පැච් එක පොඩ්ඩක් යන්න සතියක් දෙකක් සමහර වෙලාවට තුනක් විතර යනවා පොඩ්ඩක් අර ස්කා එක ෆේඩ් වෙලා යන්න. මේ ඒ වුණාට දැන් මේක පාවිච්චි කරන්න පටන් ගත්තට පස්සේ මට නෝට් වුණ දෙයක් තමයි මේ ඩාර්ක් පැචස් උත් පොඩ්ඩක් සතියකින් වගේ මේ ෆේඩ් වෙලා යනවා. ඒ කියන්නේ ඩිස්කලර්, ඒ කියන්නේ කලර් එක අඩු වෙනවා. ඒකේ ඩාර්ක්නස් එක අඩු වෙනවා. මේ ඉතින් ඇත්තටම එහෙම සෑහෙන වෙනසක් මට නෝටිස් වුණා මේ කොලැජන් එකෙන්. මේ ඉතින් මට තව එකක් ඕඩර් කරන්න ඕනේ අක්කි ෆයිටෝ බූස්ට් එකෙන්..